මම බුද්ධික ජයරත්න. මම ඔස්ට්‍රෝ ඉන්ටර්නැෂනල් වියට්නාම් කම්පැනි COO විදිහට තමයි වැඩ කරන්නේ. ඇත්තටම මම ලීන් බ්ලැක් බෙල්ට් සහ සික්ස් සිග්මා කියන කෝස් එකට තෝරගත්තේ ඇපෙක්ස් ඉන්ස්ටිටියුට් කියන ආයතනය. මොකද ඇත්තටම මේ මට ඒක අඳුන්වලා දුන්නේ මගේම මේ ෆීල්ඩ් එකේ සීනියර්ස්ලා. ඉතින් එයාලා කිව්වා මේ හොඳ කෝස් එකක්, හොඳ ෆියුචර් එකක් තියෙනවා, මේක කරලා හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන් කියලා. ඇත්තටම මේ මම ඒක පටන් ගත්තා. පටන් ගන්නකොට මට තේරුණා ඇත්තටම මේක ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකක් එක්ක යන්න පුළුවන් හොඳ වැඩසටහනක් කියලා. ඇත්තටම මේ මම ඒකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා වගේම මගේ ආයතනයත් මම ගොඩක් දේවල් කරා මගේ ප්‍රොජෙක්ට්ස් හරහා. ඊට පස්සේ ඇත්තටම මේකෙන් මට විශාල ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න හම්බ වුණා මගේ කම්පැනි එකට. විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා මේ මගේ මේ කෝස් එක සම්බන්ධයෙන් මට මේකට ලෙක්චර් මේ මිස්ටර් හිමාෂ අල්විස් ඒත් එක්කම මේකේ කළමනා මේ චෙයාමන් ට ඒට අමතරව මේ හැමෝටම සහයෝගය දුන්න හැම දෙනාටම මේ මම මේකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ වගේ අවස්ථාවක් මට හමු වෙච්ච එක ගැන. මේක ඇත්තටම මට ප්‍රැක්ටිකල් සහ තියරි අද ලෝකයේ මේ ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එකේ ස්පෙෂල්ම එන චැලෙන්ජස් කොහොමද අපි මැනේජ් කරගන්නේ, කොහොමද වේස්ට් අඩු කරගන්නේ, කොහොමද අපි මේ ගාව ලෙවල් එකට ඉම්ප්‍රූව් කරන්නේ කියන එක ඇත්තටම ගොඩක් ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකක් හම්බ වෙච්ච ඉතාම වටින කෝස් එකක් කියලා මට කියන්න පුළුවන්. බොහොම ස්තුතියි.